අයිබෝන් දරුවනේ අද අපි තවත් නිර්මාණයක් කරන්න යන්නේ මේකත් වෙසක් සැරසිල්ලක් කරන්න යන්නේ. දැන් බලන්න දැන් මේ දවස්වල ඔයගොල්ලෝ වෙසක් කුඩු හදනවා, වෙසක් තොරන් පොඩියව හදන ඇති ගෙදරදී. ඒ වගේම බුදුරැස් මාලා හදනවා, ඒ වගේ දේවල් කරනවා. අද අපි ඔයාලට මම කියලා දෙන්නේ වෙසක් තොරණක්, පොඩි තොරණක් නිර්මාණය කරන්න හැටි. හරි මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය කීපයක් තියෙනවා. හරි මගේ ළඟ තියෙනවා මෙන්න මේ විදිහට වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන් මෙන්න මේ වගේ එක එක සැරසිලි සහිත බල්බ් වෙල් කීපයක්. මේ එකක් තියෙනවා. ඊට අමතරව මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මේ තියෙන්නේ තවත් ඒ වගේ බල්බ් වෙලක්. හරිද? ඒතකොට මේ වගේ බල්බ් වෙල් දෙකක් තියෙනවා. ඊළඟට මම මේ සඳහා තව ගන්නවා අර මේ එළිය විහිදුවලා කැරකෙමින් එළිය විහිදුවන බල්බ් එකක්. මේ තියෙන්නේ තව එකක්. හරි? ඊට අමතරව අපිට පාප්ප ටිකක් ඕනේ, ඇන කීපයක් ඕනේ, මිටියක් ඕනේ, මේ වගේ දේවල් ඕනේ. හරි. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ රූපේ. හරිද? ඔයාලට විශාල රූපයක් පේනවා ඇති. මේ තියෙන්නේ මම දාගැබක් හදලා තියෙන්නේ. මේ දාගැබ හැදුවා කලින් මේක පුතා ලී වලින් හදලා තියෙනවා. ලී වලින් නිර්මාණය කරලා තියෙනවා. මේකේ උඩම ඔයාලට පේනවා ඇති මේ විදිහට හෝල්ඩර් එකක් සවි කරලා තියෙනවා. ඒක තියෙන හෝල්ඩර් එකක්. ඒකෙන් බල්බ් එකක් සවි කරන්න පුළුවන් නේද? ඊට පස්සේ මෙතන අර වෙළඳ පොලේ ගන්න පුළුවන් බල්බ් එකක් දාලා තිනවා. ඊළඟට දැන් වෙසක් තොරණක් නිර්මාණය කරන්න. එතකොට අපිට මම ගත්ත බුදුන් වහන්සේගේ තෙමගුල නිරූපණය කරන මෙන්න මේ විදිහට රූප කීපයක්. හරි. ඊළඟට මේකේ සුදු කඩදාසි අලවලා තියෙනවා. ඊළඟට දාගබ්බක හැඩයට මේක හදලා තියෙන්නේ ලී වලින්. ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ පිටිපස්සේ බැලුවොත් ඒවන් ලී සම්බන්ධ කරලා කපලා ලී වලින් මේක හදලා තියෙනවා. හරි. දැන් එතකොට මේක වීඩියෝ එක ගොඩාක් වෙලා යන නිසා ඒ ටික මම මුලින් කරලා තිබේ. හරි. දැන් ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ වටේට සහ යටින් ඇන සම්බන්ධ කරලා තියෙනවා. හරි. දැන් බලමු අපි ඊතුරු වැඩ ටික මේකේ කරන්නේ කොහොමද කියලා. මම මේක මෙන්න මේ විදිහට මේසයක් මත තියෙනවා. හරි. මේක මේ විදිහට තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මේකේ බල්බ් සම්බන්ධ කරලා තියෙනවා. අර කලින් කිව්වා වගේ පළවල තියෙනවා. මේ ටික තියෙනවා. දැන් පාප්ප ගාලා තියෙන්නේ සහ සුදු කඩදාසි වලින් එක අලවලා තියෙනවා. හරි. ඊට පස්සේ පුතාලා මගේ ළඟ තියෙනවා මේ බල්බ් එක. right මම මේ බල්බ් එක අරගෙන ඔයාලට පේනවා ඇති ඇන වටේට සම්බන්ධ කරලා තියෙනවා. මේ බල්බ් එක මේ වටේට මම මෙතන ඉඳලා සම්බන්ධ කරගෙන යනවා. right right එතන මෙන්න මෙතන ඉඳලා මේක මේ විදිහට උඩට එන විදිහට මේක සම්බන්ධ කරනවා. මේ බල්බ් එකේ මෙන්න මේ විදිහට අපිට ඒක සම්බන්ධ කරන්න පුළුවන්. මේ තොරණ ගෙදරදී වලට පහසු ආකාරයට මේ තොරණ ඉවසේදී නිර්මාණය කරන්න පුළුවන්. හරි. මේ විදිහට මේ බල්බ් එක සම්බන්ධ කරනවා. මේකට එන සම්බන්ධ කරලා තියෙන්නේ. එතකොට මේක මේ විදිහට නිර්මාණය කරන්න පුළුවන්. හරි. යන වලට මෙන්න මේක මේ විදිහට සම්බන්ධ කරනවා. ඔයාලා කැමති බල්බ් වල යොදා ගන්න පුළුවන් වර්ග කීපයක්. වර්ග කීපයක් තිබ්බොත් මේක හරි ලස්සනට එනවා තවදුරටත්. මෙන්න මේ විදිහට බල්බ් වල නිර්මාණය කරනවා. right මේකෙත් ඇන වලට සම්බන්ධ කරලා මම මේක උඩට ගන්නවා. මේක හැම වෙලෙම උඩට ගන්නවා. උඩට අරගෙන මේක නිර්මාණය කරනවා. ඒ වගේම තමයි විදුලිය සම්බන්ධ පරීක්ෂණ කරද්දී සහ විදුලිය සම්බන්ධ දේවල් ළමයි කරන්නේ නැහැ. ඒ නිසා වැඩිහිටියෙක්ගේ සහාය ගන්න ඕනේ. හරි. ඒකක් හරි. ඊට පස්සේ දැන් මෙතන නැවත උඩට එන්න ඕනේ මෙන්න මේ ටික. හරි. මේ විදිහට දරුවනේ මේක අපිට ගන්න පුළුවන්. හරි. ඊළඟට මෙතන ළමයි මේ බල්බ් එකේ මේ ටිකත් අපිට මේ විදිහට සම් කරගන්න පුළුවන්. හරි. ඊට අපි බලමු දැන් මේක අනිත් පැත්ත හැරෙවට පස්සේ අර ඒ ටික හැරලා එයි. හරි. මේ ටික පැහැදිලි. හරි. ඊළඟ දරුවනේ මගේ ළඟ තියෙනවා තවත් ලොකු විදුලි බූරු තියෙන්නේ මේ නයිට් බල්බ් තියෙන්නේ. ඊට අපි මේ නයිට් බල්බ් ටිකත් මේකේ සවි කරමු දරුවනේ. මේකේ නයිට් බල්බ් ටික මේක සවි කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. අර අපි කලින් මේක වෙනම අරගෙන අපි මේක පැත්තක ඉඳලා සවි කරගෙන යනවා. right අපි මෙතන ඉඳලා ඒක සවි කරගෙන යනවා. तर මම කලින් මේක යන සවි කරලා තිබ්බේ. මේ විදිහට තරුණේ අර නයිට් බල්බ් එකේ බල්බ් වලේ තියෙන බල්බ් ටික අපිට සවි කරගන්න පුළුවන්. මේක පරිස්සමෙන් කරන්න ඕනේ. මේ බල්බ් ටික ඔක්කොම උඩට ගන්න ඕනේ ළමයි.
උඩට එන විදිහට මේක සවි කරගන්න. නයිට් බල්බ් වර්ග කීපයක් තියෙනවා. ඒ නිසා අපිට ඒ වර්ග කීපෙම බල්බ්ම එතන සවි කරලා තියෙනවා. මෙන්න මේ ආකාරයට පුතලා මේ බල්බ් ටික අපිට සවි කරගන්න පුළුවන්. හරි දැන් අපි මූලික බල්බ් ටික මේකේ සවි කරා. තවත් දරුවනේ ලයිට් ටිකක් තියෙනවා අපිට ඒකත් මෙන්න මේ පැති වල සවි කරන්න පුළුවන්. මේක හදලා තියෙන්නේ නිවෙන දැල් වෙන විදුලි බුබුලු කීපයකින් යුක්ත වෙලා තියෙන මෙන්න මේ නයිට් බල්බ් ටික. ඒතර ඒක අපිට ඊට පස්සේ මෙහෙම සවි කරගන්න පුළුවන්. හරි දැන් අපි මූලික වැඩ ටික දැන් ඉවරයි. හරි මෙන්න මේ විදිහට අපිට මේ බල්බ් ටික පුතාලා සවි කරගන්න පුළුවන්. හරි පැහැදිලිද? හරි. දැන් අපි මේක වෙනම රඳවන්න ඕනේ. ඊට අමතරව දැන් මම මේක රඳවනවා. රඳවලා මෙන්න මේ බල්බ් එක පිටියේ කැරගෙන බල්බ් එක ඒක අපි ඊට පස්සේ සවි කරනවා. හරි අපි මේක ඉස්සෙල්ලා පරිස්සමෙන් බිමට අරගෙන රඳවන්න ඕනේ. වල පේන ඇති ළමයි දැන් මේකේ මේ බල්බ් ටික සවි කරපු ආකාරය මේකේ මේ විදිහට මේ බල්බ් රඳවලා තියෙනවා. රයිට්. හරි. අපි දැන් ඇණයක් සහ මිටියක් යොදාගත්තා. රයිට්. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ බල්බ් තුන තව මේ විදිහට මැදටම රඳව ගන්න. මේ ආකාරයට මේ බල්බ් ටික රඳව ගත්තා. හරි. දැන් දරුවනේ ඔයාලට පේන ඇති මේකේ බල්බ් ටික මෙන්න මේ විදිහට අපි රඳවලා තියෙනවා. රයිට්. අපිට මේක බිම තිබ්බොත් මේ විදිහට ලස්සනට පැහැදිලි පිළිවෙලට මේ ලයිට් ටික බිම තියාගන්න පුළුවන්. රයිට්. හරි. ඊළඟට මෙතන මේ පැත්තේ මේ බල්බ් වල මේ විදිහට රඳවනවා. හරි. අපි ඊළඟට අපි ළඟ තියෙනවා පේන ඇති එකිනෙකට වෙනස් බල්බ් වර්ග කීපයක්. හරි. ඊට පස්සේ මම මෙන්න මේ බල්බ් එක උඩට රඳවනවා. උඩ ෆෝල්ඩර් එකක් තියෙනවා දරුවනේ. ඒ ෆෝල්ඩර් එකට ඒක රඳවනවා. හරි. දැන් මූලික ටික ඉවරයි. පැහැදිලිද? මූලික ටික ඉවරයි. හරි. ඊට පස්සේ අපි කරන්නේ මේ විදිහට මේක විදුලියට සම්බන්ධ කරන්න ඕනේ. මේක විදුලියට සම්බන්ධ කරද්දී දරුවනේ මේ විදුලියට සම්බන්ධ කරමු අපි. රයිට් මෙන්න මේ විදිහට අපිට එක එක අරගෙන විදුලියට සම්බන්ධ කරන්න පුළුවන්. අපි විදුලිය සම්බන්ධ පරීක්ෂණ කරද්දී අර මම කලින් කිව්වා වගේ හරි පරිස්සමෙන් බලවත් කරන්න ඕනේ. හරි. අපි තියෙන ඔක්කොම ටික වෙන වෙනම සම්බන්ධ කරනවා. ඊට තව එකක් තියෙනවා නේද?
ඔයාලට පේන විදිහට දරුවනේ අපිට තව එක බල්බ් එකක් තියෙනවා. එකත් එකේ සවි කරන්න ඕනේ. අයිත් අපි එක හරි ඔන්න ඔය ආකාරයට ඔයගොල්ලන්ට පේනවා ඇති තොරණක් ගෙදරින් නිර්මාණය කරන්න පුළුවන්. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති අර මම චූඩාමණිකයක් වගේ කරගෙන තමයි උඩ බල්බ් එක දැම්මේ. හරි ඊට පස්සේ මැද කොත නිර්මාණය කරා වෙනත් වර්ගයකින්. ඊට පස්සේ යටින් දැම්මා නිවැරදල් වෙන ඉදිරි බුබුලු. හරි ඊට අමතරව මෙන්න මේ විදිහට කැරකෙන ඉදිරි බුබුලු දානවා. හරි ඒතර ඔයගොල්ලන්ටත් ඔය වගේ එකක් නිවසේදී නිර්මාණය කරගන්න පුළුවන්. හරි අපි අදට ඔය ටිකෙන් ඉවරයි. අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. බයි බයි.